गमक हंड मेक गमक बलवे गया दूषित राजपक्ष अगमति प्रमुख आंड रक्त गोटाबे राजपक्ष Dangiting Ceylon 24/7 Smart Banking එක බැංකු නොයා බැංකු යන්න මේක ගමක හඬ මේක ගමක බලවේගය මුළු ලංකාවම අද ජනතාව පෙළගැස්මකට ලක් වෙලා මේ දිනේ දවසේ ජනතාවගේ දවසේ අපේ රට රාජ්‍ය කර දූෂිත රාජපක්ෂ පාලනය ගෙදර යවන්න කියලා ජනාධිපතිවරයාට අපි කියනවා අගමැතිවරයාට අපි කියනවා බැසිල් රාජපක්ෂ ඇතුළු කැබිනට් මණ්ඩලයට අපි කියනවා කණෙන් අල්ලලා දාන්න කලින් ජනතාව එකතු වෙලා නම්බු කිටින් ගෙදර යන්න මහත්තුරුනි කියලා අද කුසිකර්මාන්තේ ඉවරයි මේ අවජාතක අවලස්සන ඇමරිකානුවට ජනාධිපති දොළපි දෙන්න දෙන්න අගමැති දොළපි දෙන්න දෙන්න චන්දෙන් ඇවිල්ලා තැතුව ලයිස්ට්‍රීම් පාර්ලිමේන්තුවට අරගෙන ඒකට වග කියුත්තේ මහින්ද රාජපක්ෂ අපේ රට රාජිකා කලාපවණක් නොවේයි ආර්ථිකයම රාජපක්ෂ රෙජිමයට නතු කරලා දූෂිත ආණ්ඩුව දූෂිත විදියට අපේ රටේ තියෙන ඩොලර් සංචිත හින්දලා රට කාබාසිනිය කරා මිනිස්සු බඩගින්නේ මරණින්ද මිය යන තත්ත්වයට රටපත් කරා අගමැති ප්‍රමුඛ ආණ්ඩුව විතරක් නෙවෙයි ගෝඨාභය රාජපක්ෂත් යන්න ඕන පුටුකාස්ක